ඔන්න එහෙනම් අද මං ඔයාලට ගෙනල්ලා තියෙන කොහොමද හරියට වීඩියෝස් බලලා ඒ වගේම ගේම්ස් ප්ලේ කරලා කොහොමද ඔයා හරියට මුදල් උපයන්නේ කියන එක තමයි ඔන්න එහෙනම් අද මං ඔයාලට මෙන්න මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. මං මීට කලින් මට මාස කිහිපයක්ම වීඩියෝ දාන්න බැරි වුණා. ඇත්තට මේකට සමා වෙන්න කියලා ඉල්ලනවා. දැන් ඉස්සරහට ඔයාලට පුළුවන් ගොඩක් මුදල් උපයන්න පුළුවන් වීඩියෝස් කිහිපයක් එන්න තියෙනවා. ඒ වගේම ඔයා තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අදම නම් මගේ වීඩියෝ එකක් බලන්නේ අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. මොකද ඉස්සරහට ගොඩාක් විදිහට ඔයාට මුදල් උපයන්න e-money වැඩි වැඩියෙන් උපයන්න පුළුවන් විදිහේ වීඩියෝස් කිහිපයක්ම ඔන්න එහෙනම් මම දැනටත් ඔයාලට දෙන්න ලැහැත්ති කරලා ඉවරයි. එහෙනම් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා එහෙනම් මං ඔයාලට කියනවා. එහෙනම් ඔයා දන්නවා අද මං මොකද්ද ගෙනල්ලා තියෙන වීඩියෝ එක කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මං කිව්වනේ මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝස් බලන්න, ඒ වගේම ගේම්ස් ප්ලේ කරන්න. ඇත්තටම මෙන්න මේ ඇප් එක ගැන මං මීට කලින් ටිකක් හොයලා බැලුවා මාත් මේක ඔයාලට වීඩියෝ එක ගේන්න කලින්. සහ මං මේක ප්‍රැක්ටිකලි ඔයාලට කලින් මං මේක කරලත් බැලුවා. ඇත්තටම මේකේ වෙබ්සයිට් වල ඔයාලට මේක ඇත්තටම හොයලා බලද්දි ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි. Google එකේ එහෙම ඔයාලට පුළුවන්. මෙන්න මේ ඇප් එක ගැන ඔයාලට හොයලා බලන්න. ඇත්තටම මේ ඇප් එකේ නම තමයි Clip Clap කියන්නේ. මෙන්න මේ ඇප් එක ගැන ඔයාලට ඇත්තටම හොයලා බලද්දි හොඳ ප්‍රතිචාරයක් දැනගන්න පුළුවන්. ඒ වගේම මේ ඇප් එක කියන්නේ මොකද්ද කියන එක ගැනත් ඔයාලට දැනගන්න පුළුවන්. ඇත්තටම මේ Clip Clap කියන ඇප් එකේදී වෙන්නේ අපි වීඩියෝස් ප්ලේ කරලා මෙන්න මේ අපි බලන වීඩියෝස් වලට අපිට මුදලක් එයාලා විසින් ලබා දීමක් තමයි මෙන්න මේ විදියට මේ Clip Clap කියන ඇප් එකේදී අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම මෙයාලගේ දීලා තියෙන තව ඔප්ෂන් එකක් තමයි මෙන්න මේකේ අපිට දීලා තියෙනවා ගොඩක් වෙලාවට ගේම්ස් ප්ලේ කරලා අපිට මුදල් උපයන්න. ඒ වගේම එන්නේ ගේම්ස් වල ලෙවල් අප් වෙන්න අප් වෙන්න තමයි අපිට මේකේ කොයින් අපිට ලැබෙන මුදල් ප්‍රමාණය ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන්නේ. මේක මුලින්ම ඒ කියන්නේ වැඩියම හදලා තියෙන මෙන්න මේ ඇප් එක වීඩියෝස් බලලා තමයි මෙන්න මේකේ මුදල් උපයන්න හදලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේකෙදි අපි උපයන මුදල් ටික අපේ PayPal එකට නම් විත්ඩ්‍රෝවල් ගන්න හැකියාවකුත් ලබලා දීලා තියෙනවා. එහෙනම් ඔයා දන්නවා මේ ඇප් එක මොනවද කරන්න පුළුවන්, ඒ වගේම මෙන්න මේ ඇප් එකෙන් කොහොමද ගෙවීම් සිද්ධ කරන්නේ, ඒ වගේම මෙන්න මේ ඇප් එක හරහා අපිට මොන විදියටද මුදල් උපයන්න පුළුවන් කියන එක දන්නවා. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේ ඇප් එක ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා ඔයාගේම කියලා ඇකවුන්ට් එකක් මේක ක්‍රියේට් කරලා ඊට පස්සේ ඔයා දිගටම කොහොමද මේක වැඩ කරගෙන යන්නේ කියන එක එහෙනම් අපි බලමු. ඔයාට මුලින්ම කරන්න තියෙන ඔයා ළඟ තියෙන Android phone එකක් නම් ඔයා Google Play Store එකෙනුත්, ඔයා නැත්තම් තියෙන Apple iPhone එකක් නම් ඔයාට කරන්න තියෙන්නේ App Store එකට ගිහිල්ලා Clip Clap කියන එක ඔයාගේ Play Store එකේ හරි App Store එකේ හරි සර්ච් කරලා, මෙන්න මේ විදිහට Clip Clap app එක, ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න එක. මම මීට කලින් මගේ මොබයිල් ෆෝන් එකට මේක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මම මේක ඕපන් කරන්නේ. මෙන්න මේ විදිහට මේක පහළට ගියාට පස්සේ අපිට මේකේ රේට්ස් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කට්ටිය දීලා තියෙන කමෙන්ට්ස් මොනවද කියලා අපිට මෙන්න මේ ඇප් එකේදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ, අපිට මෙන්න මෙතන ඕපන් කියන බටන් එක උඩ, ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයාගේ මේ, අද අපි, මුදල් උපයන මෙන්න මේ Clip Clap කියන ඇප් එකට ලොග් වෙන්න. මෙන්න මේකෙදි ඔයාට කරන් තියෙන සරලම ස්ටෙප් ටික ඔයාට කරන් තියෙන්නේ මුලින්ම ඔයාගේ Gmail එකෙන් ඔයා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න විතරයි තියෙන්නේ. ඔයාගේ Gmail එකක් දීලා. මං මීට කලින් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා තියෙන හින්දා මං ඒ වැඩේ දැන් ඔයාලට කරන්නේ නෑ. මෙන්න මේ විදිහට තමයි මුලින්ම මේකේ අපි ලොග් වුණ ගමන්ම අපිට පෙන්වන්නේ මේකේ ගොඩක් දුරට YouTube එක හා සමානයි. එන්න එතකොට මේකේ YouTube videos තමයි අපිට ප්ලේ කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට තව ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේ රීඩම් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේකේ ස්පින් කරලා මුදල් උපයන්න, ඒ වගේම ෆ්‍රී කොයින්ස් ගන්න වගේ ගොඩක් දේවල් රෙෆරල්ස් හරහා අපිට මුදල් ගන්න වගේ දේවල් වලින් පුළුවන්. ඒ වගේම මේකෙදි අපිට ඩේලි ටාස්ක් අපිට මේකේ කම්ප්ලීට් කරලා අපිට මේකේ මුදල් උපයන්න පුළුවන් වගේම තවත් තියෙනවා අපිට ෆ්‍රෙන්ඩ්ලා ඇඩ් කරලා මේකෙන් පුළුවන්, අපිට වීඩියෝස් බලලා ගේම්ස් ප්ලේ කරලා, වගේ දේවල් වලිනුත් අපිට මේකේ මුදල් උපයන්න හැකියාවක් තියෙනවා.. අන්න ඊට පස්සේ මෙන්න මේකෙදි ගොඩක් දුරට මම කිව්වා YouTube එකේ තියෙන වීඩියෝස් තමයි මෙන්න මේකෙදි ගොඩක් දුරට ප්ලේ වෙන්නේ. ඒ වගේම මෙන්න මේකෙදි අපිට අපේ මී කියන එක උඩ ක්ලික් කරාට පස්සේ අපේ ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා. ඊට පස්සේ අපි යොදලා තියෙන නම තියෙනවා. මෙන්න මේකෙදි අපිට පුළුවන් ඩේලි අපිට මෙන්න මේ වගේ අපිට බොක්ස් හම්බෙනවා. මෙන්න මේ වගේ අපිට මුදල් හම්බෙනවා. ඒ වගේම තවත් රෙෆරල්ස් වලට හරියන ඩොලර්ස් හම්බෙනවා. අන්න ඒ වගේ දේවල් අපිට ගිෆ්ට් කාඩ් හම්බෙනවා. මෙන්න මේ වගේ දේවල් මෙන්න මේකෙදි අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේකෙන් නොටිෆිකේෂන් එකක් විදිහට තමයි අපිට මෙන්න මේ දේවල් අපිට හම්බ වෙන්නේ. මෙන්න මේ විදිහට මට ලැබිලා තියෙන මෙන්න මේ වගේ බොක්ස් තුනක්. මම මෙන්න මේ බොක්ස් තුනම ඕපන් කරනවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපිට ඩේලි මෙන්න මේ වගේ දේවල් කළත් ඔයා වීඩියෝස් බලන්න නැති කෙනෙක්ට වුණත් මෙන්න මේ වගේ දේවල් හරහා මුදල් උපයන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ වීඩියෝ එකක් ප්ලේ කරලා බලමු කොහොමද මුදල් උපයන්නේ කියලා. ඔයාට මෙතන රතු පාට ඉරකින් පෙන්නනවා ඇති ඊතලයකින් මෙන්න මේ හරිය තමයි අපිට මුදල් කොයින් එකතු වෙනවා කියලා පෙන්නන්න. මෙන්න මේ බෝතලේ, ඒ කියන්නේ මෙන්න මේ කොයින් එකතු වෙන එක ෆිල් වුණාට පස්සේ අපිට තියෙන්නේ එන්න ඒක උඩ ක්ලික් කරලා අපේ මේ කොයින් එක එකතු කරගන්න. මෙන්න මේක තමයි සරලව මේක කරන්න තියෙන්නේ වීඩියෝස් බලලා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ තව අපි උපයලා තියෙන මුදල් වලින් මෙන්න මේ වගේ ගෝල්ඩ් බොක්ස් එක නැත්තම් සිල්වර් විදිහට අපිට මෙන්න මේ බොක්ස් බයි කරන්නත්, ඒ වගේම මෙන්න මෙතනින් පුළුවන් අපි මේ අරන් තියෙන මුදල් ටික, අපි උපයලා තියෙන මුදල් ටික අපිට මෙන්න මේ විදිහට අපිට මේවා දවස් 7කින් නැත්තම් දවස් 14කින් දවස් 30කින් විතර අපේ මුදල වැඩි වෙන විදිහට අපිට මේක ඩිපොසිට් කරන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ අතේ තියෙන මුදල් කොයින් 6000ක් මං වෙන විදිහට ඩිපොසිට් කරා. මට දවස් 7කින් කොයින් 10,000ක් විතර හම්බ වෙනවා. මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ මුදල් ටික ඩිපොසිට් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මේ කෑෂ් එක්ස්චේන්ජ් කියන එක උඩ ක්ලික් කරාට පස්සේ අපි මේ උපයන මුදල් ටික අපිට ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඇත්තටම මෙන්න මේකෙදි මෙන්න මේ අපි ක්ලිප් ක්ලැප් කොයින් වලින් අපිට මෙන්න මේ ක්ලිප් ක්ලැප් එකේ හම් වෙන ක්ලැප් කොයින් 1000ක් තමයි ඩොලර් 0.01 කියලා අපිට ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන කෑෂ් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් අපි උපයලා තියෙන මුදල් ප්‍රමාණය බලන්න. ඒ වගේම අපේ PayPal එකට මෙන්න මේකෙදි අපි මේ උපයපු මුදල් ගන්න පුළුවන් ඩොලර්ස් 10, 12, 15, 20 ඒ වගේ ගණන් වලට අපිට මේකෙදි මුදල් ගන්න පුළුවන්. ඊට පස්සේ මං තව ක්‍රමයක් කිව්වා මේකේ ගේම්ස් ප්ලේ කළත් අපිට මේකේ මුදල් උපයන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපි මෙන්න මේ ගේම්ස් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ අපිට ගේම්ස් ගණනාවක් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මේකෙදි අපිට මුදල් උපයන්න පුළුවන් විදිහේ ගේම්ස් මෙන්න මේ ගේම්ස් ප්ලේ කරලා අපිට පුළුවන් හරියට මුදල් උපයන්න. මෙන්න මේ විදිහට මම මේ කියලා දුන්න විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ ඇප් එක තුල ගේම්ස් ප්ලේ කරලා ඒ වගේම වීඩියෝස් බලලා හරියට මුදල් උපයන එක සිද්ධ කරලා ඔයාගේ PayPal account එක හරහාම ඔයාගේ බැංක් account එකෙන් මෙන්න මේ මුදල් ටික ලබා ගන්න. මම මේ කියලා දුන්න විදියට ඔයාට පුළුවන් හරි විදියට මෙන්න මේ ඇප් එකේදී e-money earn කරන්න. ඒ වගේම මෙන්න මේ උපයන මුදල් ටික ඔයාගේ අතටම PayPal එක හරහා ඔයාගේ අතටම withdrawal එකක් ගන්න හැකියාවකුත් තියෙනවා. මෙන්න මේ ඇප් එකේ ඔයාට පුළුවන් ගොඩක් දුරට ඔයා නිකන් ඉන්න වෙලාවක, ඔයා සමාජ මාධ්‍ය ජාලාවල සැරිසරන වෙලාවක මෙන්න මේ වගේ ඇප් එකේ ඔයාට පුළුවන් වීඩියෝස් බලලා ඒ වගේ ගේම්ස් ප්ලේ කරලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට හරියට මුදල් උපයන්න. තාමත් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අදම නම් මගේ වීඩියෝ එකක් බලන්නේ අනිවාර්යයෙන්ම මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් e-money video එකකින් තවත් දවසක හමු වෙමු..